පහුගිය මාර්තු 13 වෙනිදා ලෝක වකුගඩු දිනේ තිබුණනේ. ඉතින් මේ ඇවිල්ලා ඒ වෙනුවෙන් මොනරාගල දිස්ත්‍රික් මහරෝහලේ පැවැත්වුණ ප්‍රදර්ශනයක්. වකුගඩු රෝගයෙන් මිදෙමු, මුලින් දැනුවත් වෙමු. වකුගඩු රෝගයෙන් මිදීමට නම් ඔබ කළ යුත්තේ කුමක්ද කියන තේමාවෙන් තමයි මේ ප්‍රදර්ශනය පැවැත්වුණේ. මොනරාගල දිස්ත්‍රික්කයේ පාසල් දරුවන්ට ජනතාවට වකුගඩු ආශ්‍රිතව ඇතිවෙන රෝග සහ ඉන් වැළකෙන ආකාරය පිළිබඳව දැනුවත් වෙන්න මේ ප්‍රදර්ශනය විශාල තෝතැන්නක් වෙලා තිබුණා. මෙම ප්‍රදර්ශනයට සමගාමීව වකුගඩු රෝගය පිළිබඳව දැනුවත් කෙරෙන එය තේමා පාඨය කරගනිමින් පාසල් දරුවන් විසින් ප්‍රදර්ශනය කරන ලද චිත්‍ර ප්‍රදර්ශනයකුත් පැවැත්වුණා.